හරි හයිබ්‍රිඩයිසේෂන් එක දැන් කතා කරන්නේ හරිද? ඒ කියන්නේ හයිබ්‍රිඩයිසේෂන් එකට ආපු විදිහ ඒ කියන්නේ මම හිතනවා හයිබ්‍රිඩයිසේෂන් කියන්නේ මොකක්ද කියන එක දන්නවා ඇති කියලා. හරිද? හයිබ්‍රිඩයිසේෂන් එක ළඟට එනකන් ආවේ කොහොමද කියන එක. හරි. ඒතර හයිබ්‍රිඩයිසේෂන් එකේදී සාමාන්‍යයෙන් කරන්නේ cross between two parent varieties and the selection of the pure line from an advanced generation following the cross, right? ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි parent හරිද? parent varieties දෙකක හරිද? parents ලා cross කරනවා. cross කරලා එතනින් එහාට හරිද? pure line selection එකක් කරන එක තමයි ගොඩක් වෙලා hybridization එකේදී කරන්නේ. ඒ කියන්නේ parent varieties දෙක, ඒ කියන්නේ parent ගන්න මොකක් හරි characters දෙකක් හරිද? හැබැයි එතනින් එහාට මොකක් හරි ඒ parent ලා දෙන්න එකතු කරලා එන F1 generation එකේ තියෙන character එකක් base කරගෙන එතනින් එහාට pure line selection එකක් කරගෙන යන එක තමයි hybridization එකේදී අපි target කරන්නේ. හරිද? Plants combined and desirable features of the parents are selected from the segregating progenies. ඒ කියන්නේ අර කතාව තමයි කියන්නේ. ඒ කියන්නේ plants combine කරනවා desirable features වලට, right? ඒ කියන්නේ දැන් අපි හිතමුකෝ මොකක් හරි ගස් දෙකක් තියෙනවා. හරිද? දැන් ওই ගස් දෙකේ ඉන්නවනේ දැන් මෙහෙම ගහක් තියෙනවා. ඒකේ අපි හිතමු yield එක වැඩි. හරිද? තව ගහක් තියෙනවා. ඒ ගහ මේ අපි දැන් pest and disease වලට හොඳට ඔරොත්තු දෙනවා. එතකොට මේ දෙන්නගේම characters දෙක එකතු කරන්න ඕන නම් we have to go with the hybridization, right? අපි hybridization එකක් කියන්න ඕනේ. එතකොට අපිට එන F1 generation එක අර parent variety එකට වඩා මේ pest වලට හොඳට මේ ඔරොත්තු දෙනවා. අනිත් එක මේ yield එකත් සෑහෙන්න වැඩි. හරිද? ඔය hybridization එකේ ඔය base එක ඔක හරි characters දෙකක් combine කරන එක. හරිද? In hybridization method breeding self-pollinated crops. හරිද? එතකොට මෙතනදී අපි මේ මොන crops මේ hybridization එක through කරන්නේ මේ method එක through මේ improve කරන්නේ self-pollinated crops. හරිද? The parent varieties are artificially cross-pollinated. එතකොට සාමාන්‍යයෙන් මේ parent varieties දෙක දැන් ඒගොල්ලෝ self-pollinated. හරි? දැන් self-pollinated කියන basic definition එක මම හිතනවා දන්නවා ඇති කියලා. හරි? ඒ කියන්නේ එකම මලක pollens යාගේ stigma එක මත වැටෙන එක, එහෙම නැත්නම් එකම clone එකක මේ pollens යාගේ ඒ මලේ stigma එක මත වැටෙන එක තමයි self pollination එකක් කියන්නේ. හරිද? එතකොට self pollinated crop එකක් ගත්තාම මේ සාමාන්‍ය එයාමනේ මේ auto pollinate වෙන්නේ. හැබැයි දැන් මෙතනදී අර parents varieties දෙක characters එකතු කරන්න ඕන නිසාම අපි artificial, ඒ කියන්නේ බාහිරව cross pollination එකක් කරනවා, right? ඒකේ තමයි ඔය emasculation, pollination and selection කියන procedure එක වෙන්නේ. ඊට පස්සේ මෙතනදී අපිට වෙන වෙනම විස්තර කරේ නෑ මොකක්ද emasculation, මොකක්ද pollination, selection කියන එක. හරිද? අර ඔයා hybridization කියපු ගමන් දැනගන්න ඕන මේන්ම මේ දේ තමයි hybridization කියන්නේ characters දෙකක් parent varieties දෙකක් artificially cross කරලා මේ F1 generation එකට ගේන එක තමයි අපි hybridization එකෙන් කරන්නේ. එතකොට එහෙම ගේන මේ selection procedures මේ හයක් විතර තියෙනවා. හරි? ඒක තමයි අපි කිව්වේ පළවෙනි විදිහට අපි ඩිස්කස් කරේ pedigree method එක, ඊට පස්සේ bulk population method එක, single seed descent method එක, double haploid method එක. ඔය හතර තමයි මේන්ම ඩිස්කස් කරේ. අමතරව තව දෙකක් තියෙනවා back cross එකයි multi-line breeding එකයි. හරිද? එකෙන් අපි පළවෙනිම ඩිස්කස් කරන්නේ pedigree method එක. ඒතර pedigree method එකේදී මොකක්ද වෙන්නේ? Hybridization is used to generate variability, right? ඒ කියන්නේ අපි base population එකේ variability එකක් develop කරනවා, එහෙම නැත්නම් generate කරනවා hybridization එක හරහා. The breeder keeps the record of the ancestry of the cultivar. එතකොට සාමාන්‍යයෙන් as a breeder, ඒ කියන්නේ මම breeder නම් I have to maintain records, right? ඒ කියන්නේ මම record එකක් තියාගන්න ancestry එක. හරිද? So ඊළඟට documentation of the pedigree enables breeders to trace parent progeny back to an individual F2 plant from any subsequent generation. එතකොට මේ documentation of the pedigree, ඒ කියන්නේ pedigree එකේ documentation එකක් අපි තියාගන්න එක as a breeder අපිට අර මේ parent progeny එකත් එක්ක අපේ individuals ඊළඟ generations වල එන characters මේ කියන්නේ හොඳට describe කරගන්න. හරි? හොඳට මේ අපි හිතමුකෝ මේ මොකද අපේ කියන්නේ අර හොඳට සංසන්දනය කරන්න සෑහෙන වැදගත්. හරිද? ඊට පස්සේ මෙතන බල්ලයට අරවස් වල graph එකක් තියෙනවා.
ඔයාට ලේසිම දේ හරිද හයිබ්‍රිඩයිසේෂන් එකේ මෙතඩ් හතර අයිඩෙන්ටිෆයි කරගන්න මේ ග්‍රාෆ් ටික මේ කියන්නේ ග්‍රාෆ් කියන්නේ මේ රූප සටහන් ටික ඊගලි ඔබ්සර්ව් කරන එක හරිද දැන් ඔයා variety A එක සහ variety B එක මෙතන ක්‍රොස් කරාට පස්සේ එනවා F1 එකේදී බල්ක් ප්ලොට් එක මේක හොඳට මතක තියාගන්න මේ F1 එකේ බල්ක් ප්ලොට් එකක් තියෙනවා කියන එක පෙඩිග්‍රී මෙතඩ් එක හරි ඊට පස්සේ එයා F2 එකට එද්දී බල්ක් ප්ලොට් එකෙන් අපි සිලෙක්ටඩ් ප්ලාන්ට්ස් ටිකක් තමයි ගොඩක් වෙලාවට මේ F2 එකට අරන් එන්නේ හරිද F2 එකට අපි සිලෙක්ට් කරලා තමයි අරන් ඇවිල්ලා අර රෝස් වලට දාන්නේ ඊට පස්සේ ඒකෙන් මේ desirable characters තියෙන මේ ඒවා තමයි F3 generation එකට අරන් එන්නේ ඊට පස්සේ F3 generation එකෙන් අපිට තවදුරටත් desirable characters තියෙන මේ F4 එකට අරන් එන්නේ හරිද දැන් මෙතන as a breeder ඔයාට හොඳ මේ කියන්නේ හොඳ අවබෝධයක් තියෙන්න ඕනේ ඔයාගේ ඔබ්ජෙක්ටිව් එක මොකක්ද කියන එක හරි ඔයාගේ desirable character එක මොකක්ද කියන එක කියන්නේ ඊට පස්සේ අන්තිමට සාමාන්‍යයෙන් F10 generation එක වගේ වෙද්දි තමයි සාමාන්‍යයෙන් අපි yield trials වලට යන්නේ yield trials කියන්නේ සාමාන්‍යයෙන් ඒ කියන්නේ yield trials කියන්නේ අපි primary level එකේ yield trial පටන් ගන්නවා F7 එකෙන් සාමාන්‍යයෙන් අපි practically field එකට දෙන trials වලට යන්නේ F10 generation එකේ ඉඳන් හරිද දැන් බලන්න ඒක මෙතන ඊට පස්සේ slide එකේ විස්තර කරලා තියෙනවා it is a method of continuous individual selection after hybridization right ඒ කියන්නේ පළවෙනි hybridization එකෙන් පස්සෙම මොකද්ද වෙන්නේ දිගටම individual selection එකක් යනවා හරි ආයි මේ ඒගොල්ලන්ගේ cross වෙන්න එහෙම තියන්නේ අපි individually තමයි අපි වෙන වෙනම තමයි select කරන්නේ මෙයා තමයි හොඳම මේක තමයි මට ඕනම character එක කියන එක අපි වෙන වෙනම තමයි select කරන්නේ හරි after hybridization one selected plants are reselected in each subsequent generation right අර ඒක තමයි මම කිව්වේ F1 එකේ දැන් F2 එකට අපි මොනවද අරන් එන්නේ තවදුරටත් desirable characters තියෙන plant right F3 එකෙන් F4 එකට අපි අරන් එන්නේ මොකද්ද තවදුරටත් desirable characters තියෙන plant හරි හැම generation එකට මොකද්ද වෙන්නේ අපි reselect කරනවා අපිට මේ sub මේ කියන්නේ මේ හොඳට ගැලපෙන මේ desirable characters තියෙන plant ඊට පස්සේ this process is continued until the desirable level of the homozygosity is attained. ඔයා දන්නවා මේ සාමාන්‍යයෙන් මේ homozygosity එකක් අපිට මේකෙදි එනකන් එනවා කියන්නේ මොකක්ද? මේක පියෝ ලයින් එකක් දක්වා ඩිවෙලොප් වෙනවා කියන එක. හරි. පියෝ ලයින් එකක් දක්වා ඩිවෙලොප් කරගන්න එක අරමුණ මොකක්ද? අපි යුනිෆෝම් yield එකක් ගන්න එක. හරි. මොකද එහෙම වුණ නැත්තම් මොකක්ද වෙන්නේ? එතකොට දැන් අපි හිතමුකෝ මොකක් හරි කරලක පාටක් කියලා. ඒ අදාළ පාට එන්නේ නැතුව අර recessive allele මේ දැන් ආපු ගමන් මොකද වෙන්නේ? recessive allele dominant වෙච්ච ගමන් මේ අර recessive allele වල ලක්ෂණ පින්නන්න ගන්නවා. හරි. ඒක වෙන්නේ නැති වෙන්න තමයි අපි pure line එකක් වෙනකම් මේක develop කරගන්නේ. At that stage plant appear phenotypically homogeneous. එතකොට අපිට ඒ කියන්නේ ශාකවල රූපානුදර්ශය. ඒ කියන්නේ දැන් මෙහෙම ගහක් තියෙනවා. ඒ ගහේ තියෙන්නේ දම් පාට මල් නම් එයාට සම්බන්ධ කියන්නේ ඒ අදාළ ඒ පැක් එකේ තියෙන හැම ගහකම පිපෙන්නේ දම් පාට මල්ම තමයි. හරි. ඒක තමයි අපි කියන්නේ phenotypical. ඒ කියන්නේ රූපානුදර්ශීයව එයා homogeneous කියලා. හරිද? Hope up to that point you understand everything, right? අවුලනේ? So then we come to the advantages. Sorry. එතකොට අපි මේ කරන මේ method එක මොකද්ද? අපි මේ කරන්නේ pedigree method එක. හරි. pedigree method එකේ advantages තමයි දැන් අපි මේ discuss කරන්න යන්නේ. ඒතර advantages වල මොකක්ද තියෙන්නේ? Selection is breed not only on phenotype but also on genotype, right? අපිට මේක සෑහෙන import එක ගන්නවා දන්නවා phenotypes වලින් selection කරගෙන ගියාට වැඩක් නැහැ. environmental factors වෙනස් වෙද්දී කොහොමද genotype එක වෙනස් වෙනවා තමයි. හැබැයි phenotype එක through ගියාට පස්සේ ඔයා දන්නවා genotype වෙනස් නම් ඒ ලක්ෂණ පෙන්වන ලක්ෂණ වෙනස් වෙනවා right ඒක තමයි ගස් දෙකක් combine වුණාට පස්සේ තියෙන F1 generation එකේ වෙනස්ම ලක්ෂණ අපි observe කරනවා. හැබැයි genotypically යා same නම් හරිද? යා homogeneous නම් අපි යා කොහොමත් පෙන්වන්නේ එකම විදිහේ ලක්ෂණ තමයි. හරිද? ඒක තමයි අපි කියන්නේ දැන් මේ selection method එකේදී අපි මේක develop කරනවා homogeneous genotype එකක් විදිහට. ඒතකොට අපි එතනින් එහාට එන හැම පරම්පරාවකම අපි observe කරනවා මෙයා selfing වෙලා ඉස්සරහට යද්දි මේ එකම විදිහේ desirable characters. හරිද?
So making it an effective method for selecting superior lines from the among segregating. So record keeping provides a catalog of genetic information of cultivar unavailable from other methods. එතකොට සාමාන්‍යයෙන් අපි මෙතන අපි as a breeder we have to maintain a record, right? එතකොට මේ main record එකක් maintain කරන එකේ වාසිය තමයි අපිට මේ genetic information හම්බෙනවා අපේ cultivar එකේ, right? අපේ cultivar එක මෙන්න මෙහෙමයි කියන එක. ඒතර අනිත් methods වල ඒ කියන්නේ දැන් ඔයාලා මුලින්ම කතා කරපුවා mass selection එකේ වගේ මේ වගේ මේ ගැන අපිට රෙකෝඩ් එකක් නැහැ කිසිම මේ අපේ කල්ටිවාර් එකෙන්. හැබැයි දැන් මෙතන අපිට පැහැදිලි රෙකෝඩ් එකක් තියෙන ජෙනටික් රෙකෝඩ් එකක් මෙන්න මේකයි අපේ අදාළ අපේ ප්ලාන්ට් එකේ ජෙනටික්ස් මෙන්න මේකයි කියන එක. හරිද? Using the records, breeder can advance only the progeny lines in which plants carry the genes for the target traits. Okay. ඒ කියන්නේ අපේ රෙකෝඩ් through අපිට තීරණය කරන්න පුළුවන් මේ again progeny lines in which plants again මොන plants වලද මේ genes අරන් යන්නේ අපේ target trait මේ traits තියෙන හරි. ඒ කියන්නේ ඔයා දැනටමත් දන්නවා trait එකක් කියන්නේ මොකද්ද? trait එක කියන්නේ character එකක්, right? ඒතර character එකක් අපිට අපේ target characters අරන් යන්නේ මොන plants ද කියන එක අපිට අදහසක් තියෙනවා because we already maintain a record, right? ඒ නිසා. So a high degree of genetic purity is produced in the cultivar and advantages where such property is desirable. ඒ කියන්නේ a high degree of genetic purity is produced. ඒ කියන්නේ සාමාන්‍යයෙන් genetic purity එකක් කියන්නේ මොකද්ද? ඒ කියන්නේ අර ඒ කියන්නේ දැන් A නම් ඔක්කොම plant වල ඒවමයි තියෙන්නේ. හරි. ඒතකොට දැන් එක plant ඔක්කොම A නම් A විතරයි. A අතරයි A simple A B C ඔය වගේ විකාර වෙන්නේ නැහැ. හරිද? හැබැයි වෙන්නේ නැහැ කිව්වට මෙහෙමයි. දැන් ඒක අපිට කතා කරනවා මේ disadvantages වල මේ biology වල ලස්සනක් තන්නේ එතනයි. හරිද? ඒ කියන්නේ ඔන්න අපි disadvantages වලට ආවොත් එතන අපි පළවෙනි කතා කරනවා record keeping is tedious, time consuming and expensive. ඒතර අපි record එකක් keep කරනවා කියන එක දැන් මේ වගේ ඒ කියන්නේ අපි මේ වගේ scientific record එකක් maintain කරනවා කියන එක ඇත්තටම මේ කියන්නේ time consuming. ඒ වගේම expensive. ඒ වගේම අර අපිට පොඩ වදයක් හරි. ඒ කියන්නේ අපි මේක මේ ඒ කියන්නේ eagerly concern කරලා කරන්න ඕන වැඩක්. හරිද? ඒ නිසා මේ අර එක මේ disadvantage එකක් මේ method එකේ. හරිද? ඊට අමතරව this method is not suitable for species in which individual plants are difficult to isolate and characterize. ඒ කියන්නේ characterize කරන්න අමාරු. එහෙම නැත්නම් isolate කරන්න අමාරු individual plants වලට මේ ක්‍රමය එච්චර suitable නැහැ. හරිද? ඊට පස්සේ pedigree selection is a long procedure requiring about 10 to 12 years of more to complete. එතකොට මේක සෑහෙන කාලයක් මේ යන මේ method එකක්. එතකොට සාමාන්‍යයෙන් අපි coconut වගේ ඒවට මේක පාවිච්චි කරන්නේ නැති හේතුව ඔන්න ඔකයි. හරි. ඔයා මේ සාමාන්‍ය quiz වලදී exam වලදී අහන්න පුළුවන් points. හරිද? අනිත් එක තමයි දිගටම මේ selfing කරද්දි එකම character ගෙනවා තමයි. හැබැයි එක තැනකදී මොකද වෙන්නේ? එක තැනකදී genetic mutations එනවා. හරි. genetic mutations එන්න පුළුවන්. ඒතකොට mutations ආපු ගමන් මොකද වෙන්නේ? ඒගේ characters වෙනස් වෙනවා. In pedigree method, response to early generation selection of the continuity traits may be low because of the heterozygosity. Why? Response to early generation selection of the continuity traits may be low because of the heterozygosity. ඇයි එහෙම වෙන්නේ? ඔයා දන්නවා pedigree method එකේ අපි පළවෙනිම මොකද කරන්නේ? පළවෙනියෙන් කරන්නේ characters දෙකක් තියෙනවා parent plant දෙකක් artificially cross කරනවා. හරි. ඒතර artificially cross කරාට පස්සේ ඔයා දන්නවා සාමාන්‍යයෙන් characters අපි හිතමුකෝ තිබ්බේ දැන් A plant එකක් තිබ්බා. A simple A plant එකක් තිබ්බා. ඊට පස්සේ අනිත් එක අපි A M capital A M තිබ්බා කියමු. එතකොට ඊළඟට එන එක්කන අපිට වෙන්න පුළුවන් A වෙන්නත් පුළුවන් A simple A වෙන්නත් පුළුවන්. හරි. ඒක තමයි කියන්නේ අර heterozygosity එකක් තියෙනවා කියලා. හරි. ඒ කියන්නේ අර අපි බලාපොරොත්තු වෙන තරමක් හැම ඒ කියන්නේ මුල් ජෙනරේෂන්ස් වලදී අර හැම plant එකකම අපි බලාපොරොත්තු වෙන character එක අපි observe කරන්න බැරි වෙන්නේ යන්න ඕකයි. හරි. ඒ කියන්නේ ඔතන මේ දැන් අපි හිතමුකෝ A තියෙනවා අනිත් එකත් මේ capital A simple A වුණා කියලා. ඒතොර එන්නේ මොකද්ද? A එනවා capital A simple A එනවා simple A දෙකක් එනවා. හරි. මේ recessive එකේ එන එක වෙනම character එකක් මේ පෙන්වන්නේ. හරි. ඒක තමයි අර මේ trait එකේ quantitatively අර අපේ desirable character එක අඩු වෙන්නේ. හැබැයි පහුවෙන්න අපි අර හැමතිස්සෙම select කරනවා F2 එකේදී F3 එකේදී දිගටම select කරලා එද්දි
අර අපිට ඕන කැරක්ටර් කැපිටල් A නම් A තියෙන ඒවාම දිගටම සිලෙක්ට් වෙලා එනවා. හරි. ඕක තමයි බේසිකලි පියෝලයින් මේ පෙඩිග්‍රී මෙතඩ් එකේදී වෙන්නේ. හරිද? ඊට පස්සේ යනවා බල්ක් පොපුලේෂන් මෙතඩ් එකට. Selection is delayed until the later generation, commonly the F5 or the F6, at the which time segregation will have virtually ceased. දැන් මෙතනදී මොකද්ද වෙන්නේ? ඊට පස්සේ බලන්න මේ යන්න කෙලින්ම මේ ඊට පස්සේ මේ අර පික්චර් එකට ඒ පික්චර් එකේ පැහැදිලිව අයිඩෙන්ටිෆයි කරන්න පුළුවන්. දැන් අපි අතන පික්චර් එක බලන්න මම එතන බලමු මෙතන පින්තූරයක් දාන්නම් කලින් එකේ. ඒතර මේ දෙක කම්පෙයාර් කරන්න F1 generation එක F2 F3 F4 ඔක්කොම මෙතන තියෙන මොනවද? බල්ක් ප්ලොට්ස්. හරි. අපි ආ වෙනම සිලෙක්ට් කරේ නේ. හැමදෙස්සෙම F1 එක ඉඳන් F4 එක වෙනකන් අපි බල්ක් ප්ලොට් එකක් තමයි මේකෙදි මේන්ටේන් කරන්නේ. ඊට පස්සේ F5 එකේදී මොකද්ද කරලා තියෙන්නේ? Space plan 3005 මේ 3000 5000 seats, select 300 to 500 superior plants. එතකොට අපි අර බල්ක් ප්ලොට් එකෙන් ඔන්න දැන් සිලෙක්ට් කරනවා. ඔන්න දැන් සිලෙක්ට් කරනවා. සිලෙක්ට් කරලා ආයෙ ඔන්න F5 generation එකේදී ඔන්න selected plants ටිකක් තමයි වවන්නේ. ඊට පස්සේ F6 එකේදී grow progenies of the selected plant in separate rows. එතකොට ආයෙ අර මේ يعني progenies ටික මොකද කරන්නේ? අපි අර selected plants මේ තියෙන ටික අපි ආයෙ separate මේ rows වලට separate කරනවා. හරිද? ඊට පස්සේ F7 එකේදී අපි කලින් කතා කරපු එකේ වගේම මේ preliminary yield එක trial එක පටන් ගන්නවා F7 එකේදී. F10 එක වෙද්දී සාමාන්‍යයෙන් අපි මේ ඒ කියන්නේ අපි ආව field එකට introduce කරනවා. හරි. ඒ තමයි yield trials වලට යනවා. so ඒතර මේකේ තියෙන advantages මොනවද? දැන් අපි pedigree method එකේ තිබ්බ disadvantages මොනවද? ඒක expensive. හරිද? ඒ වගේම මේ time consume ඒ වගේම පොඩ්ඩක් වදයක්. හරි. හැබැයි මේ method එක ගත්තොත් අරකට සාපේක්ෂව. හරිද? මේක simple, convenient and inexpensive. හරිද? දැන් ඔයා දැන් මේවා වෙන වෙනම පාඩම් කරලා ඔයාලට මතක තියාගන්න බෑ. හරි. අරකේ advantages මේකේ disadvantages කියන එක ඔයාලට පොඩි idea එකක් තියෙනවා නම් එකක advantages disadvantages පාඩම් කරගත්තොත් ඔයාලට සාමාන්‍යයෙන් මේවා දෙකක් තුනකට අදාළ උත්තර ලියා ගන්න පුළුවන්. හරි. දැන් අරකේ disadvantages තමයි මේකේ advantages වෙලා තියෙන්නේ. හරි. දැන් අරක time consume මේ පොඩ්ඩක් වදයක් වෙනවා අපිට. ඒ වගේම expensive. හරි. දැන් මේකේ මොකද්ද අපි පළවෙනි advantage එකම මේක simple, convenient ඒ වගේම inexpensive. So ඊළඟට less work is required during the early segregating generations than with the pedigree selection procedure. දැන් ඒ කිව්වේ මොකද්ද? ඔයා දන්නවා අපි pedigree method එකේදී pedigree selection method එකේදී F1 generation ඉදන් select කරනවා. හරි. F2 F3 F4 5 6 කියලා 7 එකට වෙනකම් select කරනවා. හැබැයි මේකේදී මොකද්ද වෙන්නේ? අපි select කරන්න පටන් ගන්න මේ F5 එකෙන්. හරි. පළවෙනි generation 4 මේ උඩ රූපය වලට observe කරන්න පුළුවන්. පළවෙනි generation 4 මොනවද තියෙන්නේ? ඔක්කොම තියෙන bulk plots. හරිද? එතකොට අපිට අර ඒ කියන්නේ අපිට තියෙන වැඩ ප්‍රමාණය අඩුයි මේ method එකේ. හරි. Bulk breeding allows large amount of segregating materials to be handled. Breeder can make and evaluate monocrosses. එතකොට bulk breeding මොකද කරන්නේ? Allow large amount of segregating materials to be handled. අන්න ඒක කියන්නේ අපි අර එක සැරේ කියන්නේ ලොකු materials ප්‍රමාණයක් අපිට handle කරන්න පුළුවන්. ඒක තමයි සාමාන්‍යයෙන් අපි මේ method එක අපි සාමාන්‍යයෙන් මේව වලට මොනවද අපි කියන්නේ paddy වලට use කරන්නේ ඒකයි. So breeder can make and evaluate monocrosses. එතකොට breederට පුළුවන් වෙනවා මේ evaluate කරන්න සහ කියන්නේ අලුතෙන් generate කරන්න මේ වැඩිපුර process ප්‍රමාණයක්. හරිද? ඔය තමයි advantages. So disadvantages වලට ආවට පස්සේ little information is gained during the early generations while the segregating genotypes are being advanced. ඒ කියන්නේ අපිට අර මුල් generations වල F1 to F5 වෙනකන් තියෙන මේ generations වල තියෙන මේ information ප්‍රමාණය සෑහෙන අඩුයි. හරිද? එතකොට මේ ඒක අඩුපාඩුවක් මේකේ තියෙනවා. අනිත් එක තමයි there is also risk that desirable genotypes will be lost from the population. ඔව්. ඒ වගේම මේ පොඩි risk එකක් තියෙනවා. මේ desirable genotypes. හරි? මේ population එක ඇතුළේ lost වෙන්න පුළුවන්. හරි? අයි අපි bulk plot එක ඉස්සරහට අරන් යනවනේ. මේ generation 5ක් යනකම්.
ඒතකොට desirable character එකක් ඒ අතරේ හැංගිලා නැති වෙලා යන්න පුළුවන්. හරි. අපිට මිස් වෙන්න පුළුවන්. අන්න ඒ අඩුපාඩු ඒ disadvantage මේ method එකේ තියෙනවා. It is not suited to species that are widely spaced in normal production. ඒ කියන්නේ අපි මොකක් හරි production එකක crop එකක් අපි ගොඩක් වෙලාවට ලොකු space තියනවා නම් ඒ product එක මේ අපි crop එකේදී සාමාන්‍ය ඒ වගේ crop වලට මේ method එක එච්චර desirable නැහැ. හරිද? ඊට පස්සේ එනවා single seed descent method එක. එතකොට මේ hybridization එක යටතේ කතා කරන තුන්වෙනි method එක. හරිද? So single seed descent method එකේදී the major objective of the single seed descent method එහෙම නැත්නම් SSD procedure එක is to reduce the time required to grow the segregating generations. එතකොට මේකේ අපේ main objective එක මොකද්ද? අර generation මේ කියන්නේ මේ time reduce the time right required to what grow the segregating generations. හරිද? මේ segregation generations හදන්න තියෙන කාලය අඩු කරන එක තමයි අපේ මූලිකම පරමාර්ථය. හරිද? මූලිකම objective එක. එතකොට the method allows for breeder to advance the maximum number of F2 plants through the F5 generations. හරිද? එතකොට සාමාන්‍යයෙන් breeder to advance the maximum number of F2 plants. හරි. සාමාන්‍ය maximum number එක අපි සාමාන්‍යයෙන් මේ F2 plants වගේ වෙනකන් තමයි යන්නේ. දැන් මෙතනත් මේක picture එකක් තිබ්බ පල්ලෙන්. ඒතනම බලා ගන්න පුළුවන් මේ මීට වැඩිය පැහැදිලිව මම pitch එකේදී මේක explain කරන්න. Only one seed need to be harvested from each plant. No selection made through the F2 F4 generations. එතකොට අපි plant එකකින් එක seed එකයි තෝරන්නේ. හරි. එක seed එකයි. එතකොට ඒ seed එක තමයි සාමාන්‍ය මේ ඉස්සරහට අරන් යන්නේ. අර F2 F4 F2 වෙන F4 වෙනකන් අපි වෙනම selection එකක් maintain කරන්නේ. හරිද? Segregating environment F2 to F4 is different from the selection environment. එතකොට මෙතන important point එකක් තියෙනවා. ඒ මොකද්ද? segregating environment එක. හරිද? selection environment එක වෙනස්. හරිද? දැන් මේවට true false ප්‍රශ්න වලට එමල easy අහන්න පුළුවන්. හරි. එතකොට segregating environment එක මේ selection environment එක වෙනස් වෙන්නේ මොන method එකේද කියලා අහුවොත් ඔයාලට idea එකක් තියෙනවා. ආයෙක වෙන්නේ SSG ක procedure එක කියන එක. හරි. 2 to 3 segregating generations may be harvested in the 1 year period and the preliminary yield trial can be reached in 1 to 3 years early. එතකොට මොකද්ද මේ කියන්නේ? 2 to 3 segregating generations may be harvested in 1 year. එතකොට segregate කරපු generation 3ක් සාමාන්‍ය අපිට අවුරුද්දක් ඇතුළත harvest කරන්න පුළුවන්. හරි. And the preliminary yield trial can be reached in 1 to 3 years early. එතකොට සාමාන්‍යයෙන් අර දැන් preliminary trial එක කියන්නේ සාමාන්‍යයෙන් අර field trial එක නැත්නම් මේ අර අවසන් trial එකට යන්න කලින් stage එක. හරි. එතකොට ඒ වගේක් අපිට රීච් කරන්න පුළුවන් අවුරුදු 3ක් කලින්. හරිද? දැන් මේ වගේ එතකොට අපි දන්නවා දැන් අරකට 10 12 ගියා බට් මේකේදී අපිට පොඩ්ඩක් කලින් හරිද? කලින් මේ බ්‍රීඩින් මේ ප්‍රෝග්‍රෑමින් ඉවර කරගන්න පොඩි ස්පේස් එකක් තියෙනවා අපිට. හරිද? By close spacing of seed in the greenhouse. Growing plants with low soil fertility using temperature and the lighting regimes that force early flowering. එතකොට අපි ඒකෙදි මේ මේන්ටේන් කරන දේවල් ටිකක් තියෙනවා. හරිද? ඒ කියන්නේ මේ ප්‍රොසීජර් එකේ එකක් තමයි ගොඩක් වෙලාවට close spacing of the seeds in the greenhouse. greenhouse එක තමයි ගොඩක් වෙලාවට close spacing maintain කරන්නේ. growing plants with the low soil fertility. එතකොට plants අපි grow කරනවා soil fertility එක අඩු තත්ත්වයකට ඒ කියන්නේ පාංශු චර fertile නැති පසුබිමක් යටතේ. So using temperature and lighting regime that force early flowering. එතකොට ඔයා දන්නවා ගස්වල මේ ෆ්ලවරින් වලට සෑහෙන ඉම්පෝර්ටන්ට් හරි. ඒ කියන්නේ ඉම්පෝර්ටන්ට් නේ මේන්ම ෆැක්ට් එකක් තමයි මේ සන්ලයිට් එක. එහෙම නැත්නම් ලයිට් එක කියන්නේ. හරි. ඒ කියන්නේ ලයිට් එක දෙන වෙලාව යනවා ඔයා දන්නවා මේ කාලේ කියන්නේ දවල් කාලේ වැඩි වෙද්දි මල් පිපෙනවා දිනවා රාත්‍රී කාලේ වැඩි වෙද්දි. ඒ කියන්නේ ඩේ ප්ලාන්ට්ස් එක නයිට් ප්ලාන්ට්ස් තියෙනවා. හරිද? ඒතකොට ඩේ නයිට් ප්ලාන්ට් වල අපිට ලයිටින් වෙනස් කරලා ඒ ප්ලාන්ට් වල ෆ්ලවරින් හරිද? ෆ්ලවර් ජෙනරේට් වෙන මේ ඒවට හෝමෝන්ස් අපිට ඉන්ඩියුස් කරන්න පුළුවන්. හරිද? ඒක තමයි මෙතනදී මේ කියන්නේ. So crops that can be matured rapidly such as soybeans, wheats, oats, barley and the tolerate crowding plants are suited for SSD. හරිද? ඒ කියන්නේ මොනවද? සාමාන්‍ය tolerately crowded plant. ඒ කියන්නේ මොනවද?
සෝයාබීන් හරි වාදන්නවා එක ළඟ ලොකු ස්පේස් නෑ හරි මේ ප්ලාන්ට් වල වීඩ් හරි ගොඩක් වෙලාවට අපේ පැඩි වගේම එක ළඟ තියෙන්නේ ඊට පස්සේ ඕට්ස් බාර්ලි ඒ වගේ crowding plants ගොඩාක් suited මේ SSG method එකත් එක්ක. So record keeping is minimal and so and other activities such as harvesting especially in early generations. එතකොට සාමාන්‍යයෙන් මේකදී අපි record keeping එකක් සාමාන්‍යයෙන් maintain කරනවා. මේක maintain කරන කියන්නේ ඒක ඒ වගේ ඒක බොහොම පොඩි ප්‍රමාණයක් තියෙන්නේ. හරි. එතකොට මේ ඒ වගේම මොකද්ද activities such as harvesting especially in early generation. එතකොට සාමාන්‍යයෙන් early generations වලදී අපි harvesting එක සිද්ධ කරනවා. يعني ගොඩක් කලින් generation වලදී harvesting එක කරනවා අපි. ඊට බලන්න මෙතන සාමාන්‍යයෙන් මේ picture එක cross selected parents and the procedure sufficient F1 seeds. කලින් වගේම pedigree method එකේ bulk population method එකේ වගේදීම parent අපි ගන්නවා desirable characters දෙකක් තියෙන parent කෙනෙක්. හරි. ඒතකොට එයාව අරගෙන අපි මොකද කරන්නේ? generate කරනවා F1 එක විදිහට bulk plot එකක්. ඊට පස්සේ grow F1 procedure 1000 to 200 to මේ 2000 F2 plants. ඒකෙන් අපි ගන්නවා මේ 1000 එක 1000ක් 2000ක් විතර F2 plants. හරිද? grow F2 plants under constrained conditions. ඒ කියන්නේ අපි පාලනය කරන ලද environment තත්ත්වය යටතේ තමයි F2 generation එක මේ maintain කරගෙන යන්නේ. ඊට පස්සේ F2 generation එක මොකද කරන්නේ? අපි එක seed එක ගානේ harvest කරනවා. එතකොට ඒක maintain කරනවා F5 generation එක වෙනකම්. හරිද? ඊට පස්සේ F6 එකේදී මේ මොකද කරන්නේ? select superior F6 plants and test progeny in the මේ replicated trials. ඒ කියන්නේ අපි අර replicated trials ඒ කියන්නේ නැවත සිදු කරන trial මගින් අපි මේ progeny එක test කරනවා F6 එකලේදී F6 එකේදී ගොඩක් වෙලාට ඒක මේ superior plant එකක් වෙලා කියන F6 එකේදී basically අපිට ඕන character එක ගොඩක් වෙලාවට අවිල්ලා තියෙන්නේ. හරි. වෙනස් වෙන්න පුළුවන්. biology ගැන වෙනස් වෙන subject එකක්. හැබැයි ගොඩක් වෙලාවට බලන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපි කලින් කතා කරා වගේ F7 එකට එද්දී මේ preliminary yield එකට එනවා. ඊට පස්සේ එතනින් ගියාට පස්සේ F8 එක ඉඳන් F10 එක වගේ වෙලාවට ගොඩක් වෙලාවට yield trials වලට අපි යනවා. ඊට පස්සේ මේ method එකේ තියෙන advantages මොනවද? Easy and rapid way to attain homozygosity. ඒ කියන්නේ මේක මේ අර easy, ඒ කියන්නේ lazy සහ ඉක්මන් ක්‍රමයක් homozygosity එක generate කරන්න. හරිද? homozygosity එක generate කරනවා කියන්නේ මොකද්ද? කොච්චර මෙයා වුණත් හරිද? plant එකේ මේ ඒ කියන්නේ අර වෙන characters එළියට එන්නේ නැහැ. හරි homozygosity plant එක. ඒ අදාළ character එකම තමයි නැවත අපිට observe කරන්න පුළුවන් වෙන්නේ until the genetic mutation occur, right? genetic mutation එකක් වෙනකම්. So small spaces are required in early generations to grow the selection. එතකොට small spaces are required in early generations to grow the selection. එතකොට සාමාන්‍ය මේකේ පළවෙනි stage වල මොකද්ද තියෙන්නේ? පළවෙනි stage වල early generations වල අපිට තියෙන්නේ අඩු ඉඩ ප්‍රමාණයක් plants අතර. හරි. ඒක තමයි කියන්නේ small spaces are required in early generations කියලා. The duration of the breeding program can be reduced by several years. එතකොට අපි අනිත් ඒවාට සාපේක්ෂව මේකේ අපේ breeding program එක අවුරුදු කීපයකට කලින් ඒ කියන්නේ ඉවර කරගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට අවුරුදු කීපයක් ඉතුරු කරගන්න පුළුවන් මේ procedure එක through ගියහම. එතන මේකේ disadvantages වලට ආවට පස්සේ මොකද වෙන්නේ? Plants are selected based on the individual phenotype, not progeny performance. එතන plants are selected from the මොකද වෙන්නේ? individual phenotype, right? not progeny. කියන්නේ progeny performance එක base කරගෙන නෙමෙයි අපි plant එක select කරන්නේ. හරි. ඒ කියන්නේ select කරන්නේ මොකක් base කරගෙනද? individually යාගේ phenotype එක base කරගෙන. So inability of seed to germinate or the plant to set seed may prohibit every F2 plant being the represent in the subsequent population. Inability of the seed to germinate. කියන්නේ අපි හිතමුකෝ මොකක් හරි seed එකක් තියෙනවා එයාට germinate වෙන්න බෑ. හරි. යාගේ මොකක් හරි ඒ seed එකේ තියෙන morphological change එකක් නිසා අපි හිතමු එයාට germinate වෙන්න බෑ කියලා. ඒ වගේ එකක් හරි. ඒ වගේම plant to set seed may prohibit every F2 plant from being represented in the subsequent population. ඒතකොට අපි හිතමුකෝ මේ මොකක් හරි plant එකක් තියෙනවා set seed may prohibited. සමහරට එයාගේ F2 එකේදී යා seeds හදන්නේ නැහැ කියලා. ඒතකොට අන්න ඒ වගේ plants වල breeding program කරන්න මේ method එක එච්චර මේ සුදුසු නැහැ. හරි. අනිත් එක තමයි the number of plant in the F2 is equal to the
number of plants in the F4. Selecting a single seed per plant runs the risk of the losing desirable genes. එතකොට F2 එකේ තියෙන numbers වලට සමාන numbers ප්‍රමාණික plants තමයි F4 generation එක වල දකින්නේ. හරි. එතකොට selecting a single seed per plant. හරිද? එතකොට එක plant එකකින් මම එක seed එකක් විතරක් ගන්නවා නම් මොකද වෙන්නේ? මොකද අපිට seed එක කාලා බලලා කියන්න බෑනේ seed එකේ genetic මේකයි seed එකෙන් එන්නේ මේකයි කියන එක. හරිද? seed එකෙන් එන offspring ගැන අපිට ඒ කියන්නේ proper laboratory test එකක් through මොකක් මේ scientifically method එක through ගිහිල්ලා කියන හැරෙන්න වෙන විදිහක් නැහැ. අපිට ඒක phenotypically බලලා decide කරන්න බෑ මේ seed එක මෙන්න මෙහෙමයි කියන එක. හරි. එතකොට selecting a single seed per plant runs the risk of losing desirable genes. එතකොට මම select කරන gene එකේ මම select කරන seed එකේ desirable gene එක නොතිබෙන්න පුළුවන්. හරි. ඒක miss වෙන්න පුළුවන්. එතකොට ඒ වගේ කියන්නේ අපි හොඳ character එකක් select කරනවා තමයි. එතකොට ඒ හොඳ character එකට වඩා හොඳ character එකක් අපිට miss වෙන්න පුළුවන් මේ procedure එක through. හරිද? ඊට පස්සේ එනවා double haploid method එකට. double haploid method එකෙන් මොකද වෙන්නේ? Haploid plants are generated from the anthers of the F1 plants. හරිද? Or the by means of chromosomes of the haploid plants double to procedure double haploids. සාමාන්‍යව දන්නවා plant එකක් දෙකයින්. හරි. ඔයා genetics ඔයා දන්නවා නම් ඔයා දන්නවා plant එක සාමාන්‍ය plants දෙකයින් කියන එක. හරිද? එතකොට මෙතනදී do you have any problem? Okay. So එතකොට මේ F1 plant එකක මොකක්ද අපි ගන්නෙ anthers. හරිද? F1 දැන් මෙතනදී අපි පාවිච්චි කරනවා special chemical එකක් colchicine කියලා. ඒතර ඒ colchicine chemical එක පාවිච්චි කරලා මේ අපි මේ තියෙන chromosome ප්‍රමාණය මොකද කරන්නේ double කරනවා. ඒක තමයි double haploid කියන්නේ. හරි. anthers ගන්නවා F1 plant එකේ. එහෙම නැත්නම් මොකද කරන්නේ? Other means the chromosomes of the haploid plant double to produce double haploid. chromosome plant අරගෙන ඒක colchicine use කරලා හැමතිස්සෙම double කරන එක තමයි මේ double haploid method එකේදී කරන්නේ. හරි double haploid plant are homozygous at the loci. දැන් මේ loci කියන එක දැන් ඔයා දන්නේ නැත්නම් අන්න you are not familiar with the genetics, right? loci කියන්නේ අපි එහෙම තියෙන chromosome එක හදන්නවා එහෙම එක්ස අකුරක් වගේ chromosome එක තියෙනවා. එතකොට මේකේ හැමතිස්සෙම gene එකක් එහෙම gene එකට තියෙන specific place එකක් තියෙනවා. හරි. මේ specific තැනක් තියෙනවා. හරිද? එතකොට මේ අර දැන් මෙතනදී මොකක්ද කියන්නේ double haploid plant are homozygous at all loci. ගොඩක් වෙලාවට හැම loci එකක්ම ගොඩක් වෙලාවට සමානද. ඒ කියන්නේ එකම විදිහයි කියන එක තමයි මේ කියන්නේ. හරි. And it is unnecessary to grow segregating generations. ඒ කියන්නේ unnecessary to grow segregating කියන කියන්නේ වෙනස් generations වලට ගොඩක් වෙලාවට යන්නේ unnecessary, right? ඒක ඊට පස්සේ reach preliminary trials 2 to 3 generations earlier than with the pedigree selection of the bulk population method. මේකෙත් අර bulk population එකේ සහ pedigree method එකේ වගේ නෙමෙයි සාමාන්‍යයෙන් early අපිට මේ observe කරන්න පුළුවන්. මේ observe කියන්නේ අපි observe කරන්නේ නෙමෙයි අපිට reach කරන්න පුළුවන් මේ preliminary level එකට මේ සෑහෙන generations කීපයක් කලින්. So like single seed descent, early generations are not exposed to the environmental stresses in the field. Oh, ඒ කියන්නේ single seed method එකේදී දන්නවා F2 generation එකේ දැන් අපි control environment තමයි maintain කරන්නේ, right? ඒක නම් greenhouse use කරන්නේ. හැබැයි මෙතනදී මොකද වෙන්නේ? single seed descent එහෙම නැත්නම් SSD method එකේදී early generations are not exposed to the environmental stresses in the field. ඒතර අපි SSD method එකේදී අපි ඒ plants අපි early මේ expose කරන්නේ නැහැ environmental stresses වලට. So attrition of line is the greater in initial field evaluation trials that than with pedigree selection or the bulk population procedures. ඒ කියන්නේ මොකද්ද? attrition of lines is greater in initial field evaluation trials than with the pedigree selection and the bulk population procedure. ඒතර bulk population එකට වැඩි සහ මේ pedigree එකට selection එකට වැඩිය initial field trial evaluation trials මේ
ඉහළයි මේකේ. හරිද? මේ කියන්නේ මේක කියන්නේ මොකද්ද මේ? Double haploid method එකේ. Efficient and the reliable techniques for generating double haploids are necessary. ඒ වගේම දැන් මේකේ තියෙනුනේ අර දැන් අර එක කැන්තර්ස් අරගෙන ඒකට colchicine use කරලා so ඒ වගේම මේ නිකන් උදේට යන්නම් එන්නම් මේ මට හිතුණ ගමන් කරන්න එහෙම බෑරයි. කියන්නේ ඔයායකට proper technique use කරන්න ඕනේ. හරිද? ඒකට ගැළපෙන equipments පාවිච්චි කරන්න ඕනේ. ඒකට ගැළපෙන මේ environment use කරන්න ඕනේ. එතකොට තමයි අපිට successful double haploid breeding program එකක් conduct කරන්න පුළුවන් වෙන්නේ. දැන් බලන්න මෙතන ලස්සන පින්තූරයක් දීලා තියෙනවා. variety A එක තියෙනවා. කලින් වගේම variety B එක තියෙනවා. ඒ දෙන්න cross වෙනවා. cross වෙලා මොකද වෙන්නේ? bulk plot එකක් එනවා. bulk plot එකේදී එනවා මේ plant එක. ඊළ plant එකේ මල් එනවා. එතන මොකද වෙන්නේ? crosses are made and F1 progeny grown as the previous procedure. කලින් වගේම තමයි වෙනසක් නැහැ. Anthers from the F1 plants are cultured and chromosome number is double with the colchicine. එතකොට F1 plant එකේදී මොකද කරන්නේ? අපි anthers culture කරනවා. ඒ කියන්නේ අපි anthers අපි harvest කරනවා. harvest කළා colchicine use කරලා මොකද කරන්නේ? chromosome number එක double කරනවා. F2 generation එකේදී. ඊට පස්සේ progenies of double haploid plants are evaluated in the field in F3 and F4. එතකොට එහෙම අපි F2 එකේ select කරලා ඒක select කළා කියන්නේ අර double කරපු මේ chromosome තියෙන plants evaluate කරනවා F3 සහ F4 generations වල. එහෙම කළා F5 generation එකේ වෙද්දි මේ preliminary yield trial වලට එනවා. දැන් අපි ගොඩක් අනිත්‍ය වගේ ආවේ F7 එකේදී. but මේකේදී අපි F5 වෙද්දිම මේ preliminary yield trial එකට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ F6 F8 yield trials වලට යනවා. දැන් කලින් ඒවෙදී අපි F8 F10 වල තමයි yield trials වලට ගියේ. හැබැයි මේකේදී මොකද උනේ? සෑහෙන කලින් yield trials වලට එන්න පුළුවන් වෙනවා generations දෙකක් විතර කලින්. හරි ඊළඟ කොටසින් ආයි හම්බෙමු. Thank you.